Australia vs Bangladesh one day series එකට ඔස්ට්‍රේලියා ටීම් එක කෝල් අප් කරලා දෙනවා ඒගොල්ලොන්ගේ ස්ක්වොඩ් එක. මේ විදිහට බයිලැටරල් සීරීස් එකක් තියෙන ඔස්ට්‍රේලියා vs Bangladesh අවුරුදු 15කට පස්සේ සෑහෙන ඉම්පෝටන්ට් සීරීස් එකක් මේ සීරීස් එක බංග්ලාදේශ ටීම් එකට හෝම් සීරීස් එකක් හිටියා. කලින් කෝල් අප් කරලා තිබ්බ ටීම් එකේ හිටපු මිච් මාෂ් ඒ වගේම තමයි ට්‍රෙවිස් හෙඩ් මේ ස්ක්වොඩ් එකේ නැහැ. කැප්ටන් කරන්නේ ජොෂ් ඉංග්ලිස්, ඒ වගේම තමයි ඇලෙක්ස් කේරි ඉන්නවා, කූපර් කොනෙලි, ඩ්වාෂස්, Nathan Ellis, Cameron Green, Kuhnemann, Labuschagne, Todd Murphy, Oliver Peake, Matt Renshaw, Liam Scott, Matt Short, Adam Zampa, ඒ වගේම තමයි Xavier Bartlett තමයි මේ ස්ක්වොඩ් එක කෝල් අප් කරලා තියෙන්නේ ඔස්ට්‍රේලියා ටීම් එක. සෑහෙන යං ටැලන්ට්ස් වලට චාන්ස් එකක් හම්බෙලා තියෙන මේ ස්ක්වොඩ් එකේ අපි දැක්කා කූපර් කොනලි සෑහෙන හොඳට කරනවා IPL වල පංජාබ් කිංස්ලත් එක්ක මේ ස්ක්වොඩ් එකට කෝල් අප් වෙලා තියෙන. ඒ වගේම තමයි ඔලිවර් පීක් අපි දැක්කා පාකිස්තාන් ටුවර් එකෙත් හිටියා, එච්චර සක්සස් වුණේ නෑ. හැබැයි මේ ස්ක්වොඩ් එකටත් කෝල් අප් කරලා දෙනවා ආයෙම මේ යං ටැලන්ට් එක. බංග්ලාදේශ ස්ක්වොඩ් එකට ගියොත් එimhe කැප්ටන් කරන්නේ මෙහෙදි හසන් මිරාස්, සෞම්‍ය සර්කාර් කෝල් අප් කරලා තියෙන. ඒ වගේම තමයි ටන්සීඩ් හසන්, ෂැන්ටෝ, ලිතන් ඩාස්, ඊට පස්සේ රිෂාඩ් හොසේන් ඉන්නවා, මුස්තෆිසුර් රහමාන්, ටස්කින් අහමඩ් වගේ සීනියර් ප්ලේයර්ස්ත් එක්ක යං ටැලන්ට්ස් ගොඩක් ඉන්නවා මේ ස්ක්වොඩ් එකේ. අවුරුදු 15කට පස්සේ දෙන මේ බයිලැටරල් සීරීස් එකේදී අපි බලමු බංග්ලාදේශට පුළුවන් වෙයිද කියලා ඔස්ට්‍රේලියාව බීට් කරන්න.